සාදු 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 නමස්කාර වේවා බුදුරුවනට සැමදා බුදු හිමි සරණ යමි නමස්කාර වේවා ධම්රුවනට සැමදා සදහම් සරණ යමි නමස්කාර වේවා සංඝරුවනට සැමදා මහා සංඝ සරණ යමි නමස්කාර වේවා තුනුරුවනට සැමදා තිසරණ සරණ යමි සාදු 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 අපගේ පරම පූජනීය ගුරු දේවෝත්තම කල්යාණ මිත්‍ර පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට නිදුක් නිරෝගී දීර්ඝායුෂම සැලසේවා සාදු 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 ශ්‍රද්ධාවන්ත පින්වත්නි අපි සරණ ගිය අපගේ භාග්‍යවත් අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ අසිරිය පිළිබඳව ඔබට අද ධර්ම දේශනාවෙන් දහම් කරුණු ඉගෙන ගන්නට ලැබෙනවා. ඒ වගේම විශේෂ දහම් කරුණක් අද මේ පින්වතුන්ට කියලා දෙන්නේ. ඊට කලින් මතක් කරන්න තියෙනවා අද දවසේ දායකත්වයේ දරුවේ මේ ධර්ම දානේ කොටස්කරුවන් බවට පත් වුණේ මේ ධර්ම දානමේ පින රැස් කරගන්නේ ජපානයේ පදිංචි පින්වත් නුවන් කරුණාතිලක මහත්මයා සහ රුක්මාලි අතුරුපාන මහත්මිය විසින්. ඉතින් මේ මහත්මිය පුණ්‍යානුමෝදනාවක් ලියලා එවෙලා මට කියවන්න එවලා තිබුණා. ඉතින් ලොකු පින්කම් වල විස්තරයක්. ඉතුමිය බලාපොරොත්තු ප්‍රාර්ථනා තුනක් ඉති තියාගෙන ඉඳලා තියෙනවා. ඒ තමයි එතුමියගේ පළවෙනි දරුවා කුසෙහිදීදී එතුමියට ඇතිවලා තියෙන කැමැත්ත තමයි අනුරාධපුරයේ සිල් සමාදන් වෙන එකයි. අඟුලිමාල සෑයට වත් කරලා පින් රැස් කරගන්න එකයි. ඒ වගේම මේ වගේ ධර්ම දේශනාවක් කරන එකයි. ඉතින් මේ පින්කම් අඟුලිමාල සෑයටත් ඇවිල්ලා වත් පිළිවෙත් කරලා පින් කරගෙන තියෙනවා. ඒ වගේම අනුරාධපුරෙත් ගිහිල්ලා පින් කරගෙන තියෙනවා. එතුමිය දරුවා කුසේ සිටිද්දී ඇති කරගත් අධිෂ්ඨාන වලින් අද තමයි මේ ධර්ම දේශනාවේ පින්කම කරගන්නේ කියලා සටහන් කළා. බුද්ධ ශාසනයේ තිසරණයට පැමිණීම නිසා එතුමියට මුහුණ දෙන්න ලැබුණ මේ ජීවිතේ විපාක ගැන කරදර අවස්ථාවලින් අත්මිදිච්ච විස්තර කිහිපයකුත් ලියලා තිබුණා. ඉතින් තෙරුවන් සරණ ගිය කෙනෙකුට ගොඩාක් ජීවිතේ ගොඩාක් තැන්වලදී ඒ පිහිට එනවා. එතකොට දැන් අපි ගත්තොත් අපේ ජීවිතේ පවා ගොඩාක් දේවල් මේ තිසරණය නිසා වෙනස් වෙලා තියෙනවා. තිසරණ සරණ අත්දකින්න ඕන. ඒක ශ්‍රද්ධාවන්ත ශ්‍රාවකයෙක්ගේ ජීවිතේට ලැබෙන ලාභයක්. ඉතින් පෙබරවාරි මාස 7 වෙනි දිනට පළමු වෙන උපන් දිනය සැමරූ දහංසා හෙළදිනී දියණියට සිත ප්‍රාර්ථනා කරන්නත් පෙබරවාරි මාස 19 වෙනි දිනට 4 වෙනි උපන් දිනය සැමරූ සහස් දෙව්මිත් පුතාට නිදුක් නිරෝගී සුවපත් භාවයත් ප්‍රාර්ථනා කිරීමත් මේ ධර්ම දානේ ආරමුණු කරගත්තා කියලා මේ රුක්මාලි අතුරුපාන මහත්මිය පුණ්‍යානුමෝදනා වේවලා තිබුණා. ඒ වගේම ප්‍රශ්නයකුත් අහලා තිබ්බා. අපි ධර්ම දේශනාවට කලින් ඒ ගැනත් වචනයක් කියන්න. දෙමව්පියන් ධර්මයට ගැනීම සහ ඒ වගේ පින්කම් කටයුතු වලදී සමහරලාට Tamanට වෙහෙස කර බවක් සහ ඒ වගේ දෙයක් ආවොත් ඒ ගැන මේ කොහොමද කියලා. ඉතින් අපිට අන් අයට ධර්මයේ දෙන්න අපිට යම් වෙහෙසකින් තමයි කරන්න වෙන්නේ. දැන් මේ පින්වතුන් අපි ධර්ම දේශනාවක් මේ විදිහට කරනකොට අපි මේ පැයට මේ වගේ හිටියට
අපි මේ ධර්ම දේශනාවක් පැයට කරන්ඩ අපි පෞද්ගලික ජීවිතේ අපි මුහුණ දෙන කරදර බාධා ටික වචනකින් කියන්න අමාරු තරම් කරදර බාධා වලට මුහුණ දෙනවා. වෙහෙස එනවා, අපහසුතා එනවා, එපා වෙන ඒවා එනවා. ඒ වුණාට අමාරුවෙන් වුණත් ඒ දේ කිරීම තුළ විපාක තියෙනවා. ඒ නිසා දෙමව්පියන්ට යහපත සැලසීම, අන් අයට ධර්මයේ දීමේදී වෙහෙසක් ආවත් අපිට පුළුවන් විදිහට ශක්ති පමණින් කරන්න ඕන. නමුත් ප්‍රඥාව තියෙන්න ඕන මේක කරන්න ගිහිල්ලා තමා වෙනසෙන්නේ නැති විදිහට. ඒ නිසා තමාගේ ශ්‍රද්ධාවට හානි නොවන විදිහට. පුළුවන් තරම් කරුණාව මෛත්‍රිය මුල් කරගෙන තමයි අන් අයට උදව් කරන්න ඕන. එතකොට දැන් තව දේවල් තියෙනවා. කරුණා මෛත්‍රිය නැතුව අපි අන් අයට උදව් උපකාර කරන්න යෑමේ තියෙන මේ විපාකයක් තමයි ඒක විපාකේ තමා කරා එද්දීන් අපි යම් වෙහෙසකටපත් වෙනවා. වෙහෙසකටපත් වෙනවා. දැන් අපි උදාහරණයක් ගමු. ඔන්න අන් අයට කරුණ කියලා වෙහෙස වෙලා අපි දානයක් දෙනවා. ඒතර දානේ විපාක විදිහට අපිට භවභෝග ලැබෙනවා. ඒ වුණාට අනිත් අය වෙහෙස වීම මේ ඒක මුල් කරගෙන ලැබෙන භවභෝග මුල් කරගෙන අපි යම් වෙහෙසකටපත් වෙනවා. මේ වගේ පැති තියෙනවා. හැබැයි ඉතින් වෙහෙසකටපත් වුණත් භවභෝග ලැබිලා තියෙනවා. ඒ වගේ අපි අනිත් අයට උදව් කරන්න යෑමේදී අපි වෙහෙසත් එක්ක තරහා යනවා. ඔය වගේ දේවලුත් එක්ක අනිත් අයට උදව් කරනවා. කරපුම ඒ පිනත් එක්ක ඒ ඔක්කොම මික්ස් වෙනවා. ඒකට විපාක එද්දී ඒවත් ඒ විදිහටම තමයි එන්නේ. නමුත් මේක දන්න නොනැති කෙනා කරන්නේ ඒක අතාරින එක නෙවෙයි. කරුණා මෛත්‍රිය උපදව ගන්න එක. එච්චරයි. ඉතින් ඒ නිසා කරුණා මෛත්‍රියෙන් අන් අයට උදව් උපකාර කරන්න ඕන. ඉතින් මේ දහම් පණිවිඩෙත් මේ සිහි කරමින් අපි අද ධර්ම දේශනාව ආරම්භ කරමු. පින්වතුනි, පසුගිය කාලෙත් අපි ධර්ම දේශනාවලදී නිතර මතක් කළේ පුදුම සහගතයි භාග්‍යතුන් වහන්සේගේ ජීවිතය. අද ඉතින් මේ උපන් දිනේ මුල් කරගෙන සෙත්පතන හෙළදිනි දහම් සහ හෙළදිනි දුවගේ ජීවිතයට සෙත් ප්‍රාර්ථනා කරන්නත් අපි වටිනාම දහම් කරුණක් කියමු. ලෝකේ තියෙන වටිනාම දහම් කරුණ මොකද්ද? සත්‍ය. සත්‍ය තමයි ලෝකේ තියෙන වටිනාම දහම් කරුණ. ඉතින් ඒ නිසා මේ දරුවගේ නමත් දහම්සානේ. නිසා ලෝකේ වටිනාම සත්‍ය දහම තමයි චතුරාර්ය සත්‍ය. ඒ නිසා වටිනාම දේ ලෝකෙට අහන්න සලස්වලා මේ දුවට අපි සිත්පතමු. එතකොට බුදුරජාණන් වහන්සේ 45 වසරකට දේශනා කරපු ධර්මයේ කැටිකොලොත් බුදුරජාණන් වහන්සේම දේශනා කළා මා දේශනා කළේ චතුරාර්ය සත්‍යයයි කියලා. ඒක මේ වගේ බුදුරජාණන් වහන්සේ අවබෝධ කරපු දේ ජයසිරි මහ බෝසෙවෙනි මෙතකයි කියලා කියන්න බෑ. මෙතකයි කියලා අවබෝධ කරපු දේ කියන්න බෑ. ඒ කියන්නේ අවබෝධ කරපු ඥානය, ප්‍රමාණය. ඒකට උදාහරණයක් කියන්න පුළුවන්. මේ උදාහරණේ තමයි ඔන්න ඇටේරියා වනයක් තියෙනවා. විශාල වනයක්. බුදුරජාණන් වහන්සේ සිංසපා වනේ ඇටේරියා වනයේට වැඩම කරලා සංඝයා සමග විවේකයෙන් වැඩෙද්දී බුදුරජාණන් වහන්සේ බිම වැටලා තිබ්බ කොළමිටක් මෙහිම අතට ගත්තා. ශ්‍රී හස්තයට ගත්තා. ශ්‍රී හස්තයට අරන් බුදුරජාණන් වහන්සේ වදාලා පින්වත් මහණෙනි මාගේ හස්තේ තියෙන ඇටේරියා කොළද වැඩි? එහෙම නැත්නම් මේ වනාන්තරයේ තියෙන ඇටේරියා කොළද වැඩි? ස්වාමීනි මේ වනාන්තරය මහ විශාලයි. මේ විශාල වනාන්තරයේ ගස්වල තියෙන ඇටේරියා කොළත් එක්ක බලනකොට අපගේ ශාස්ත්‍රුන් වහන්සේගේ ශ්‍රී හස්තයේ තියෙන ඇටේරියා කොළ ප්‍රමාණය ඉතාමත් සුළුයි. ආන්නේ වගේ පින්වත් මහණෙනි ජයශ්‍රී මහා බෝසෙවණේ මා අවබෝධ කරපු ධර්මය, අවබෝධ කරපු දේවල්, ශාස්ත්‍රුන් වහන්සේගේ අවබෝධය මේ ඇටේරියා වනාන්තරේ තරම්. ශාස්ත්‍රුන් වහන්සේ ජීවිතේ පුරාවටම දේශනා කරන ධර්මය, මේ දේශනා කළ ධර්මය මේ හස්තියට ගත්ත ඇටේරියා කොළ ටික වගේ සුළු ප්‍රමාණයක්.
එතකොට පින්වත් මහණෙනි මේසා විශාල අවබෝධයක් තියෙද්දි මෙච්පමණක් විතරක් ඇයි දේශනා කළේ? පින්වත් මහණෙනි ශාස්ත්‍රුන් වහන්සේට මේ ඇටීරියා වනාන්තරේ තරම් මහත් වූ විශාල අවබෝධයක් තියෙද්දී ඒවා දේශනා නොකළේ ඒ නිවනට හේතු වෙන්නේ නැහැ. උපකාර වෙන්නේ නැහැ. නිවනට හේතු වෙන උපකාරක වෙන දහම් කරුණු ටික විතරයි කිව්වා දේශනා කළේ. ඒ දේශනා කරපු ධර්මයේ කුමක්ද පින්වත් මහණෙනි? ඒ තමයි දුක නම් වාරි සත්‍ය ගැන දේශනා කරපු දේ. දුක්ඛ සමුදය ගැන දේශනා කරපු දේ. දුක්ඛ නිරෝධය ගැන දේශනා කරපු ධර්මය. දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදාාරී සත්‍ය ගැන දේශනා කරපු ධර්මය. ඒ නිසා මුළු මහත් තථාගත ශ්‍රී සද්ධර්මයේම තියෙන්නේ චතුරාර්ය සත්‍යයි. ඉතින් මේකට අපේ පින්වත් ලොකු ස්වාමීන් වහන්සේගෙන් මේ සූත්‍රේ අහලා ළමෙක් ඇවිල්ලා අහලා තිබුණා. ඉතින් ස්වාමීනි මේ බුදුරජාණන් වහන්සේට අනිත් ඒවත් කියලා තිබ්බනම් හොඳයිනේ. ඒවත් හොඳයිනේ ඉතින් කියලා. ඊට පස්සේ ලොකු ස්වාමීන් වහන්සේ අහලා තිබුණා පුතා මෙහෙම හිතන්න කොන්න කොරෝනා රෝගයෙන් ඊටාම මේ ලෝකයේම වෙනසී යද්දි ලෙඩ වෙද්දි රෝගාබාධ වලටපත් වෙද්දි එක්තරා නුවණැති කෙනෙක් බෙහෙතක් හොයනවා. උපමාවක්. දැන් උපමාව විස්තර කරන්න දැන් උපමාවක් කියන්න සිද්ධ වුණා. ඊට පස්සේ යා ඒ නුවණැති කෙනා හැම ගහක්ම දැන් එයාටත් කොරෝනා හැදිලා. එයා මේ ලෝකේ තියෙන හැම ගහකම කොළ පොතු කකා බලා යනවා ලෙඩේ සුව වෙන්නේ. හැම ගහකම කොළ කෑවා. හැබැයි එක ගහක කොළයක් කනකොටම ලෙඩේ සුව වුණා. එතකොට එයා ඉක්මනට කියනවා අනිත් අයට මෙන්න කොරෝනා රෝගී සුව වෙන බෙහෙත කියලා අර ගහේ කොළ වර්ගය දෙනවා. එතකොට එයා දැන් ඔක්කොම කොරෝනා රෝගීනේ. එතකොට එයා අහනවා නෑ අනිත් ගස්වල කොළ ගැනක් කියන්නකෝ කියලා. එතකොට ඒ කරුණ යෙදෙන එකක්ද? Tamanda තියෙන කොරෝනා නම් ඒක සුව වෙන බෙහෙතේ පැහැදිලිද? ආන්නේ වගේ මේ සත්වයාට ප්‍රධාන ප්‍රශ්නේ වෙන්න ඕනේ චතුරාර්ය සත්‍ය අවබෝධ නොවීම. මේ සංසාරේ යන ප්‍රශ්නේ. අන්න ඒකට බෙහෙත දෙන්න තමයි සම්මා සම්බුදු කෙනෙක් ලෝකෙට පහළ වෙන්නේ. බුදුරජාණන් වහන්සේගේ ප්‍රඥා සම්පත්තිය එපමණකින්ම තේරුම් ගන්න. දැන් සාමාන්‍යයෙන් මේ ටියුෂන් කරන ගුරුවරයෙක් හෝ නැත්නම් දෙමව්පියෝ හෝ කවුරු වුණත් ළමයාට අදාළ දේ විතරක් දෙන්න දක්ෂ නැහැනේ. හැම දේවල්ම දෙනවනේ. දැනුම වුණත් අදාළ දේ විතර නෙවෙයි හැම දේවල්ම දෙනවනේ. නමුත් අදාළ දේ ඒ විදිහටම දෙන්න එක මහා ප්‍රඥාවන්ත පුරුෂයන්ගේ කටයුත්තක්. ඒ නිසා බුදුර මේ ගුවන් යානා යන්නේවා මේ විද්‍යාඥයෝ හොයාගන්නේවා මේවා මොනවද ශාස්ත්‍රුන් වහන්සේගේ අවබෝධයත් එක්ක. ඊළඟට භාග්‍යතුන් වහන්සේ දන්නවා මේ මොනවා හොයාගත්තත් රාග දේශ මොහ ප්‍රහාණය වෙන්නේ නැහැ. දැන් බලන්න අහස උසට බිල්ඩින් හැදෙනවා. ඒ වගේම තාක්ෂණයේ දවසින් දවස විස්මිත තාක්ෂණයක් සමාජයට එනවා. දැන් රාග දේශ මොහ වලට මොනවද වෙලා තියෙන්නේ? රාග දේශ මොහ වැඩි. තාක්ෂණයේ එන්න රාගය වැඩි. ද්වේෂය වැඩි. මෝහය වැඩි. ඉරිසියාව වැඩි. ස්ට්‍රෙස් වැඩි. තාක්ෂණයෙන් එන්න. අහසේ අන්තරාවලින් ගුවන් යානයේ මිනිස්සු රටින් රටට යද්දී ඒ කාලේ ශ්‍රමණයන් වහන්සේලා ආකාශයෙන් ගියා මේ ඕලාරික ඇඟින් ගියා. ඒ විදිහට තමා අහසින් යද්දී දැන් දුරකථනෙන් දුර ඉන්න අයට කතා කරද්දී ඒ කාලේ දැස් පියාගෙන එසැනින් දිව්‍ය ශ්‍රවණයෙන් කතා කළා. දිව්‍ය ශ්‍රවණයෙන් ඇහුවා. ඉරුසඳු මෙහෙම අතින් ස්පර්ශ කළා ඒ කාලේ. ඉරයි හඳයි මෙහෙම අතින් ස්පර්ශ කළා. එක පියවරෙන් දෙව්ලොවට ගියා.
දෙවියන් එක කතා බහ කළා. මහා ප්‍රාතිහාර්ය පෑවා. ඒ වගේ අසිරියක් සිද්ධ වුණා බුද්ධ කාලේ. හැබැයි මිනිසුන්ට තිබ්බේ පැල්පත්, පිදුරු වහපු ගෙවල්. කරත්ත වලින් ඒ කාලේ මිනිස්සු ගමන් බිමන් ගියේ. ඊළඟට කාපට් කරපු පාරවල් තිබ්බේ නැහැ. මේ මහා යාන වාහන තිබ්බේ නැහැ. ලයිට් තිබ්බේ නැහැ. තෙල් පහන දැල්ලුණි. 45 වසක් බුදුරජාණන් වහන්සේගේ බුදු කුටියේ තෙල් පහනයි දැල්ලුණි. ඊළඟ ගෙන්ගෙට පිඩුසිඟා වැඩි. සිවුරු බොහොම අමාරුවෙන් හොයාගත්තේ. ඒ වගේ කාලෙක තමයි ධර්මය අවබෝධ කළේ. මිනිසුන්ගේ ජීවිතවල ප්‍රපංච අඩුයි. හිත සංකීර්ණ නැහැ. ඉතින් ඒ නිසා මේ අද කාලේ ලෝකෙත් එක්ක මේ බුද්ධ කාලේ ගොඩක් වෙනස් පින්වත්නි. පින්වන්තව ඉපදෙන එහෙනම් දැන් අපි උදන් ඇනුවාට මේ සැප සම්පත් විඳින එකත් මේක තමයි මහා ලොකු දෙය කියලා උදන් ඇනුවාට ඇයි ඒ රහත් වෙච්ච උත්තරම පින්වන්තයෝ නෙවෙයිද? මහා පින්වන්තයෝනේ. මහා පින්වන්තයෝනේ ඉපදුනේ ගස් යට. ඉතින් බලන්න ජීවිතේ දිහා. අපි නිකන් අපේ ජීවිතවල වාහන, ගෙවල්, දොරවල්, රස්සා, මිල මුදල් වලට ප්‍රශංසා කර කර ඉන්නවා. කාමයටම ප්‍රශංසා කර කර ඉන්නවා. පින්වතුනි කාමයට ප්‍රශංසා කරන්න එපා. කාම සම්පත්තියක් තියෙනවා නම් ගිහි ජීවිතේ ඒ කාම සම්පත්තියක් විදිහට දකින්න. දැන් මම ආශා කරන දෙයක් තමයි දැන් අපේ හිතේ රාගය තියෙනවනේ. ද්වේෂය තියෙනවා, මෝහය තියෙනවා. රාගයට ගරහන, රාගයේ දෝෂයේ පෙන්වා දෙන, රාගයෙන් අපිව මුදවා ගන්න සත්පුරුෂයන්ට ආසයි. ද්වේෂයට ගරහන, ද්වේෂයෙන් අපිව මුදවා ගන්න සත්පුරුෂයන්ට අපි කැමති. මෝහයට ගරහන, මෝහය පෙන්වා දිදී අපිව ලැජ්ජාවටපත් කරවන. මෝහයෙන් අපිව උඩට ඇදලා ගන්න, අපිව අත්හරින්නේ නැති සත්පුරුෂයන්ට කැමති. ඒ නිසා හිතේ කෙලෙස් තියෙද්දී පතන්න ඒ කෙලෙස් වලට ගරහන ජීවිතයක්. තමන්ගේ අඩුපාඩුකම් දෝෂ වලට ප්‍රශංසා කරන ලෝකයක් පතන්න එපා. කාමයෙන් දෙවි ඉන්න කෙනෙක්, රාගයෙන් දෙවි ඉන්න කෙනෙක්, තමන්ගේ හිත දකින්නකොටම චී කියලා හිතෙන තරම් සල්ලාලකම් තියෙන කෙනෙක් පුළුවන් නම් පතන්න සෑයක නල්ල තියලා උපනෝපන් ජීවිතේ රාගයට ගරහන, රාගයට බැට දෙන, රාගයේ ලැජ්ජා කරමින් පෙන්වා දෙන සත්පුරුෂයෙක්ගේ ඇසුරක් පතන්න. ඇයි හොඳ නැද්ද? ඒ ඔබට තනියෙන් රාගය දුරු කරගන්න බැරි නම් අර සත්පුරුෂයා ගරහා ඔබ එතනින් ගොඩට ගනී. ඔබ ද්වේෂයෙන් දැවෙන කෙනෙක් නම් ද්වේෂයට ගරහන, ද්වේෂය ගැන ලැජ්ජාවටපත් කරවන, ද්වේෂයෙන් අපිව මුදවා ගන්න කෙනෙක් පතන්න. එහෙම පැතුවොත් ඇත්තටම ඒ සත්පුරුෂයන් අතර ඉහළම ඉන්න කෙනා තමයි මේ ලෝකේ වැඩියෙන්ම රාගයට ගරහපු සත්පුරුෂයා කවුද? ද්වේෂයට වැඩිපුරම ගරහපු සත්පුරුෂයා කවුද? මෝහයට වැඩිපුරම ගරහපු සත්පුරුෂයා කවුද? ඒ තථාගත අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ. බුදුරජාණන් වහන්සේ මුණ ගැහි. බුදුරජාණන් වහන්සේ මුණ ගැසීවි. ඒ තථාගත අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ රාග දේශ මොහ ප්‍රහාණය කිරීම පිණිස ආර්ය සත්‍ය 4ක් වදාළා. ඒ සත්‍ය 4 අවබෝධ වුණාම රාග දේශ මොහ ප්‍රහාණය වෙනවා. ඒ ආර්ය සත්‍ය 4 අවබෝධ නොවුනාම රාග දේශ මොහ වැඩෙනවා. ඒතර මෙතුවක්කල් රාග දේශ මොහත් එක්ක අපිට සංසාරේ ඉඳ සිද්ධ වුණේ චතුරාර්ය සත්‍ය අවබෝධ නොවීම නිසා. උතුම් ජයසිරි මහ බෝසෙවෙනි බුදුරජාණන් වහන්සේ චතුරාර්ය සත්‍ය අවබෝධ කළා. කුමක්ද මේ? ඉදං කෝපන භික්ඛවේ දුක්ඛං අරිය සත්‍යං. පින්වත් මහණෙනි, ඒ චතුරාර්ය සත්‍ය
දුක්ඛාරය සත්‍ය, දුක්ඛ සමුදයාරය සත්‍ය, දුක්ඛ නිරෝධාරය සත්‍ය, දුක්ඛ නිරෝධගාමිනී පටිපදාරය සත්‍ය. එතකොට මේ පින්වතුන් වචනින් හුරු කරගෙන තියෙන දුක, දුක හට ගැනීම, දුක නැතිවීම, දුක නැතිවීමේ මාර්ගය කියන ආර්ය සත්‍ය හතර. එතකොට මොකද්ද මේ දුක නම් ආර්ය සත්‍ය? ජාතිපි දුක්ඛා, ඉපදීම දුකං ඔප්පු කරලා පෙන්නන්න, කරුණ සහිතව පෙන්නන්න ඉපදීම දුකක් නෙවෙයි කියලා. අපි මේ ජීවිතේ යන්තා දුක්ඛන්දරා විඳිනවා නම් ඒ සියලුම දුක්ඛන්දරා විඳින්නේ ඉපදුන නිසා. ඉපදුන නිසා. ඊට පස්සේ ජරාපි දුක්ඛ, වයසට යෑම දුකක්. හැම රැලි වැටිලා, දත් වැටිලා, කිස් පැහිලා, අතපය වාරු නැති වෙලා යන එක සැපක්ද? වයසට යන එක දුකක්. ව්‍යාධිපි දුක්ඛෝ, ලෙඩවීම දුකක්. මරණම්පි දුක්ඛං, මරණය දුකක්. අප්පියෙහි සම්පයෝගෝ දුක්ඛෝ, අප්‍රියං හා එක්වීම දුකක්. පියෙහි විප්පයෝගෝ දුක්ඛෝ, ප්‍රියංගෙන් වෙන්වීම දුකක්. යම් පිච්ඡන්න ලබති තම්පි දුක්ඛං, සංකිට්ඨේන පංච උපාදානස්කන්ධා දුක්ඛ. කැමැති දේ නොලැබීමත් දුකක්. සමස්තයක් වශයෙන් ගත්තු පංච උපාදානස්කන්ධය තමයි දුක. දැන් මේ චතුරාර්ය සත්‍ය කියන වචනේවත් අහලා නැතුව, දුක්ඛාරය සත්‍ය ගැන අහලා නැති ලෝකයා බලන්න ජීවිතේ දුක වැඩි වෙනකොට තෝරාගන්න විසඳුම මොකද්ද? මේ දුකෙන් නිදහස් වෙන්න ඕන කියලා මැරෙනවා. සිය දිවි හානි කරගන්නවා. දුකෙන් නිදහස් වෙන්න ඕන කියලා මැරෙනවා. සිය දිවි හානි කරගන්නවා. මරණයයි මොකටද? දුකට. එහෙනම් දුකෙන් නිදහස් වෙන්න ඕන කියලා තෝරාගත්තෙත් මොකද්ද? දුකමයි. මේ ලෝක සත්වයා දුකෙන් දුකටමයි යන්නේ පින්වත්නි. හැබැයි මතක තියාගන්න. දැන් සිය දිවි හානි කරගන්න එහෙම කැමති අය ඉන්නවනේ. මතක තියාගන්න මැරෙන්න ඕන විදිහකට පුළුවන්. මැරෙන්න ඕන තරම් පාරවල් තියෙනවා. හැබැයි ලේසියෙන් මිනිසෙක් වෙන්නේ නැහැ. ඒ විදිහට මිනිසෙක් වෙන්න බෑ. ඔබ කැමති විදිහකට මැරෙන්න පුළුවන්. කැමති විදිහකට මිනිසෙක් වෙන්නේ. ඔබ කැමති විදිහකට බුද්ධ ශාසනයක් හම්බ වෙන්නේ. ඔබ කැමති විදිහට බණපදයක් ඇහෙන්නේ. හැබැයි කැමති විදිහට මැරෙන්න පුළුවන්. ඔබම තෝරගන්න. ඕන විදිහකට මැරෙන්න පුළුවන්. හැබැයි ඕන විදිහකට උතුම් ජීවිතයක් ලැබෙන්නේ. මරණය කියන්නේ දුකක් මිසක් දුකට විසඳුම නෙවෙයි. ලෝක සත්‍යය මරණය දුකට විසඳුමක් කියලා හිතනවා. කොච්චර ගම්වල මිනිස්සු කියනවා අනේ මැරුණා නම් මේක ඉවරයිනේ කියලා. අනේ මැරෙන්නේ නැහනේ කියනවා. මොන දුකක්ද මේ විඳින්නේ? ඉක්මනට මැරිලා ගියා නම් හොඳයි කියලා හිතෙනවා. මරණය කියන්නේ දුකක් මිසක් දුකට විසඳුමක් නෙවෙයි. ඒ නිසා දැන් ඔය ආශ්‍රිතවත් අන්ධ බාල පෘථජන වචන ටික ජීවිතෙන් අයින් කරගන්න. ඉපදීම දුකක්, ලෙඩවීම දුකක්, වයසට යෑම දුකක්, මරණය දුකක්, ප්‍රියංගෙන් වෙන්වීම දුකක්, අප්‍රියං හා එක්වීම දුකක්, කැමැති දේවල් නොලැබීම දුකක්. ඊළඟට පංච උපාදානස්කන්ධේ දුකක්, රූප වේදනා සංඥා සංඛාර විඥාන. ඒතර ඔන්න දැන් කොරෝනා රෝගේ එනවා. දැන් ලෙඩ වෙනවනේ. ලෙඩ වෙනකොට මිනිස්සු හිතනවා අනේ මට නම් කොරෝනා හැදෙන්න එපා. ව්‍යාධි ධම්මානම් භික්ඛවේ සත්තානං ඒවං ඉච්ඡා උප්පජ්ජති. ලෙඩ වෙන සත්වයාට හිතෙනවා මෙහෙම. ඒ තමයි මමත් ලෙඩ වෙන්නේ නැත්තම්, ලෙඩවීම මා කරා ඉන්නේ නැත්තම් කියලා හිතනවා. ඒ වුණාට Taman ලෙඩ වෙනවා. ඉදම්පි යම්පිච්ඡන් නලපති තම්පි දුක්ඛං. මේ තමයි කැමති දේ නොලැබීමේ දුක. එහෙනම් ලෙඩ වෙන එක දුකක්, ලෙඩ වෙන්න එපා කියලා හිතන එක දෙවෙනි දුක. වයසට යනවා කියන එක දුකක්, අනේ මාව නම් වයසට යන්න එපා කියලා හිතන එක ඊළඟ දුක. මැරෙන එක දුකක්, අනේ මාව නම් මැරෙන්න එපා කියන හිතන එක ඊළඟ දුක. අපේ ජීවිතේ දුක කියන එක පවා විග්‍රහ කරගන්නට යෝනිසෝ මනසිකාරයක් ඕන. මේකට තමයි නුවණ කියන්නේ. ජීවිතේ ආර්ය සත්‍ය විමසනවා.
පින්වතුනි බුදු කෙනෙක් ලෝකෙට පහළ වුණේ චතුරාර්ය සත්‍ය දේශනා කරන්නයි. ඒ නිසා යම් කිසි කෙනෙක් දුක්ඛාරය සත්‍ය විමසුවොත්, දුක්ඛාරය සත්‍ය ගැන ඇහුවොත්, එයා ශ්‍රේෂ්ඨ දෙයක් අහන්නේ. ශ්‍රේෂ්ඨ දෙයක් අහන්නේ. ඉතින් පින්වත්නි බුදුරජාණන් වහන්සේ වදාලා ඉදන් දුක්ඛං අරිය සත්‍යන්ති මේ භික්ඛවේ පුබ්බේ අනනුසුතේසු ධම්මේසු චක්කුං උදපාදි. මෙන්න මේක තමයි දුක කියන්නේ කියලා. ඔය දැන් අපි කිව්වේ මේක තමයි දුක කියන්නේ කියලා. පෙර නොඇසූ විරු ධර්මයන්හි දහං ඇස පහළ වුණා. කොහොමද? ගුරුවරයෙක් නැතුව ජයසිරි මහ බෝසෙවණේ ඒ ආශ්චර්යවත් භාග්‍යතුන් වහන්සේ ජීවිතය අවබෝධ කළා. කිසි කෙනෙක් කියලා දුන්නේ නැහැ. කිසි කෙනෙක් විස්තර කළේ නැහැ. කිසිම පොතක පතක දර්ශනයක ආගමක නැහැ. වෙනත් ලෝකයකින් ආපු පණිවිඩයක් නැහැ. තමා විසින්ම දුක අවබෝධ කළා. දහං ඇස පහළ වුණා. ඥානය පහළ වුණා. මේක තමයි ඥානය. ඊට පස්සේ ප්‍රඥාව පහළ වුණා. විද්‍යාව පහළ වුණා. ආලෝකය පහළ වුණා. තංකෝ පනිදං දුක්ඛං අරිය සත්‍යං පරිඤ්ඤයන්ති මේ දුක කියන එක පින්වත්නි දුක කියන එක අවබෝධ කළ මේක තමයි දුක කියලා දහං ඇස පහළ වුණා. ප්‍රඥාව පහළ වුණා, ඥානය පහළ වුණා, විද්‍යාව පහළ වුණා, ආලෝකය පහළ වුණා. දැන් ඔන්න දුක තේරුම් ගත්තානේ. දුක තියෙන්නේ අවබෝධ කරන්න. අවබෝධ කරන්න ඕන. ඉපදීම කියන එක අවබෝධ කරන්න ඕන. දැන් අපිට තේරුම් නැහැ කොහොමද ඉපදීම අවබෝධ කරන්නේ කියලා. ඉපදීම අවබෝධ කරන්න ඕන. ලෙඩවීම අවබෝධ කරන්න ඕන. වයසට යෑම අවබෝධ කරන්න ඕන. මරණය අවබෝධ කරන්න ඕන. ප්‍රියංගෙන් වෙන්වීම අවබෝධ කරන්න ඕනේ දුක. ඊට පස්සේ අප්‍රියං හා එක්වීමේ දුක අවබෝධ කරන්න ඕන. ඊළඟට කැමැති දේ නොලැබීමේ දුක අවබෝධ කරන්න ඕන. පංච උපාදානස්කන්ධ දුක අවබෝධ කරන්න ඕන. දැන් පින්වතුනි දුක අපිට තියෙනවද නැද්ද? දුක තියෙනවා. එහෙනම් නැත්තේ මොකද්ද? අවබෝධය. අපිට තියෙන්නේ මොකද්ද? විඳවිල්ල. ඉපදීමෙන් විඳවනවා, ලෙඩවීමෙන්, වයසට යාමෙන්, මරණයෙන්, ප්‍රියංගෙන් වෙන් වෙලා අප්‍රියං හා එකතු වෙලා හොඳට විඳවනවා. ඇත්ති පදමට විඳවනවා. පන්න විඳවනවා. නැත්තේ මොකද්ද? අවබෝධය නැහැ. අවබෝධ වෙලා නැහැ. මේ දුක තියෙන්නේ අවබෝධ කරන්නයි කියලා. පෙර නොඇසු විරු ධර්මයන්හි දහං ඇස පහළ වුණා මගේ බුදුරජාණන් වහන්සේට. ඥානය පහළ වුණා, විද්‍යාව පහළ වුණා, ප්‍රඥාව පහළ වුණා, ආලෝකය පහළ වුණා. ඊට පස්සේ ඒ දුක අවබෝධ කළා. ඉපදීම අවබෝධ කළා, ලෙඩවීම අවබෝධ කළා. වයසට යෑම, මරණය, ප්‍රියංගෙන් වෙන්වීම, අප්‍රියං හා එක්වීම විඳවල නෙවෙයි අවබෝධයි කරන්නේ. ප්‍රඥාවෙන් අවබෝධ කරන්නේ. දැන් ඉපදීම ගියානේ. මරණය තව පැමිණිලා නැහනේ. එතකොට දැන් ලෙඩ වෙලා නම් ඕන දැන් ලෙඩ වෙලා. විඳවල නෙවෙයි පින්වත්නි මේක අවබෝධ කරන්නේ. ප්‍රඥාවෙන් අවබෝධ කරන්නේ. හේතුව ඔය ජාති ජරා මරණ ශෝක පරිදේව ඔය ඔක්කොම ටික තියෙන්නේ ඇහත් එක්ක, කනත් එක්ක, නාසයත් එක්ක, දිවත් එක්ක, කයත් එක්ක, මනසත් එක්ක. තවත් ගත්තොත් සංකිට්ඨේන පංච උපාදානස්කන්ධ දුක්ඛානේ. ඔය සියලුම දුක් තියෙන්නේ පංච උපාදානස්කන්ධෙත් එක්ක. ඉපදෙන්නේ පංච උපාදානස්කන්ධය, ලෙඩ වෙන්නේ පංච උපාදානස්කන්ධය, වයසට යන්නේ පංච උපාදානස්කන්ධය, මරණයටපත් වෙන්නේ පංච උපාදානස්කන්ධය, ප්‍රියං කියලා වෙන් වෙන්නේ පංච උපාදානස්කන්ධය, අප්‍රියං හා කියලා එකතු වෙන්නේ පංච උපාදානස්කන්ධය, කැමැති දේ කියලා පතන්නේ පංච උපාදානස්කන්ධය. යම් කෙනෙක් පංච උපාදානස්කන්ධය අවබෝධ කළොත් සකල දුක්ඛ ස්කන්ධයම අවබෝධ කළා වෙනවා.
ඒ නිසා මේ දුක අවබෝධ කළා කියලා පෙර නොඇසූ විරු ධර්මයන්හි දහම් ඇස පහළ වුණා. මේ බලන්න ජයසිරි මහ බෝසෙවෙනි බුදුරජාණන් වහන්සේ තමන් ඒ සිද්ධාර්ථ මහ බෝධිසත්ව චතුරාර්ය සත්‍ය අවබෝධ කරන හැටි. මේක තමයි සම්මා සම්බුද්ධත්වය. ලෝකේ කවුරුවත් කළේ නැහැ. පිටිපස්සේ දැන් පස්සේ ශ්‍රාවකයෝ චතුරාර්ය සත්‍ය අවබෝධ කළා. නමුත් ශ්‍රාවකයෝ රහතන් වහන්සේලා. බුදුරජාණන් වහන්සේ චතුරාර්ය සත්‍ය අවබෝධ කළේ. නමුත් ශාස්ත්‍රුන් වහන්සේ සම්මා සම්බුද්ධයි. මක් නිසාද? ගුරු උපදේශ රහිතව අවබෝධ කළේ. එතනින් අඤ්ඤා කොණ්ඩඤ්ඤයන් වහන්සේගේ පටන් අද දක්වාම මේ චතුරාර්ය සත්‍ය කතා කරන්නේ බුදුරජාණන් වහන්සේ නිසා. ශ්‍රාවකයෝත් පංච උපාස්කන්ධයෙන් නිදහස් වුණා. ශාස්ත්‍රුන් වහන්සේ පංච උපාස්කන්ධයෙන් නිදහස් වුණා. ශ්‍රාවකයන්ට රහතන් වහන්සේ කියනවා ශාස්ත්‍රුන් වහන්සේට සම්මා සම්බුද්ධයි කියනවා. ඇයි ඒ? පින්වතුනි, කිකිලියෙක්ගේ බිත්තර රැක්කට පස්සේ ඒ කිකිලි බිත්තර ඒ රැකපු බිත්තර අතරින් ඉස්සෙල්ලාම කුකුළු පැටියෙක් බිත්තරේ කඩාගෙන එළියට එනවා. පස්සේ තමයි අනිත් අය එන්නේ. ඉස්සෙල්ලාම ආපු පැටියා නේද වැඩිමහල්. ආහනේ වගේ චතුරාර්ය සත්‍ය අවබෝධ කරපු ඒ නිකලෙස් රහතන් වහන්සේලා අතරින් බුදුරජාණන් වහන්සේම තමයි අග්ග පුද්ගල, ශ්‍රේෂ්ඨ, වැඩිමහල්, ජේෂ්ඨ. ඉතින් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ විදිහට පරිවර්ත තුනකින් සත්‍ය ඥාන, කෘත්‍ය ඥාන, කෘතඥාන. ඒ සත්‍ය ඥාන කියලා කියන්නේ මේ තමයි දුක කියලා සත්‍ය ඥානයටපත් වෙනවා. ඊළඟට මේ තමයි දුකට කළ යුතු දේ කෘත්‍ය ඥාන. ඊළඟට ඒ කළ යුතු දේ කළා කියලා කෘතඥාන. මේ විදිහට තමයි පරිවර්ත තුනක් හැදෙන්නේ. බුදුරජාණන් වහන්සේ දේශනා කළා ඉදං දුක්ඛං අරිය සත්‍යන්ති භික්ඛවේ මයා පඤ්ඤත්තං. මේක තමයි දුක කියලා ජාතිපි දුක්ඛ, ජරාපි දුක්ඛ, ව්‍යාධිපි දුක්ඛ, මරණම්පි දුක්ඛං කියලා දැන් අපි කියවනේ. ඉන්නේ කොටස ওই විදිහට දේශනා කළේ බුදුරජාණන් වහන්සේ. මයා පඤ්ඤත්තං මම විසින් පැනෙව්වේ. ලෝකේ කිසිම ශ්‍රමණ බ්‍රාහ්මණේ ජාතිපි දුක්ඛ, ජරාපි දුක්ඛ, ව්‍යාධිපි දුක්ඛ, මරණම්පි දුක්ඛං කියලා දුක්ඛාරිය සත්‍ය තුන් ලෝකෙම විසඳෙන්නේ නැහැ. ඉස්සෙල්ලාම ලෝකෙට දුක්ඛාරිය සත්‍ය මෙයයි කියලා ඔය වචන ටික පවා පැනෙව්වේ බුදුරජාණන් වහන්සේ. බුදුරජාණන් වහන්සේගේ අවබෝධයෙන් හද මණ්ඩලයෙන් පැන නැගිච්ච ධර්මය ශ්‍රී මුව මණ්ඩලයෙන් මේ ලෝක ධාතුවට නිකුත් වුණා. ඒ නිසා ශාස්ත්‍රුන් වහන්සේගේ තමයි මේ වචන. ජාතිපි දුක්ඛ, ජරාපි දුක්ඛ, ව්‍යාධිපි දුක්ඛ වශයෙන් බුදුරජාණන් වහන්සේගේ තමයි වචන. ඒ නිසා මේ එකම එක වචනයක්වත් වෙනස් කරන්න බෑ. වෙනස් කළොත් පව් සිද්ධ වෙනවා. බොහෝ අකුසල් රැස් වෙනවා. ඇයි මේ දුක්ඛාරිය සත්‍ය විස්තර කරපු එක ශාස්ත්‍රුන් වහන්සේ අසංකේය කල්පලක්ෂ 4ක් පෙරම් පුරලා තව කල්පලක්ෂයකුත් දසමර සේනා පරාජයට පත් කළා. ස්වයම්භූ ඥාණයෙන් මහා පාරමිතා සහිතව අවබෝධ කරපු ධර්මයේ කිසිම පාරමිතාවක් නැතුව මේ හිස් පුද්ගලයෙක් මේ වචන වෙනස් කළොත් එහෙම ලෝකාන්තරික නිරේ උපදිනවා. එක පාපයෙන්ම උපදිනවා. ඒක නෙවෙයි ධර්මයේ විකෘති කරන අයට, ධර්මයේ ශිෂ්‍යයේ කියාගෙන යන අයට, හිතුමතේට ඒ අයට පරලොව නම් යහපතක් නැහැ. මේ ජීවිතේ වැජඹිලා කාලා බීලා ඉදී. මිනිසුත් කැමති කනවා බොනවා බලන්න. ඊට පස්සේ මිනිසුත් කැමති මාර්ගඵල බලන්න. මිනිස්සු ඒවට කැමති. නමුත් තථාගතයන් වහන්සේ වදාළ එක බුදු බණ පදයක් හරි වෙනස් කළොත් ඒක මහා පාපයක්. හේතුව සාරා සංඛ්‍ය කල්පලක්ෂ අසංඛ්‍ය කල්පලක්ෂ 4ක් කුත් කල්පලක්ෂයක් පෙරුම් පුරලා දසමර සේනා පරාජයට පත් කරලා ඇසිස් මසලේ දන් දීපු පින්බලෙන් අවබෝධ කරන ශ්‍රී සද්ධර්මයේ මේ සාමාන්‍ය මිනිස්සෙක් කොහොමනම් වෙනස් කරන්නද? අපිට ඒකයි සද්ධා. ඒ නිසාමයි
බුද්ධ වචනේ ගැන ශ්‍රද්ධාව ඇති කරගන්න, ශ්‍රද්ධාව ඇති කරගන්න, ශ්‍රද්ධාව ඇති කරගන්න කියලා මෙච්චර කියන්නේ. අපිට තියෙන්නේ මේවා විස්තර කරලා විභාග කරලා අර්ථ වෙනස් කරන එකක් නෙවෙයි. අපිට තියෙන්නේ ශ්‍රද්ධාවෙන් සරණ යන එක. අපේ තරම අපි තේරුම් ගන්න ඕන. ඊට පස්සේ තත්ත අපරිමාණ වන්නා. මෙච්චර බුදුරජාණන් වහන්සේ අප්‍රමාණ මේ වර්ණනාවලින් අපරිමාණ ව්‍යංජන අපරිමාණ සංඛාසන අප්‍රමාණ චතුරාර්ය සත්‍ය ගැන වර්ණනා කළා. අප්‍රමාණ අකුරු වලින් අප්‍රමාණ වචන වලින් අප්‍රමාණ විස්තර කිරීම වශයෙන් මූලික විස්තර කිරීම වශයෙන් චතුරාර්ය සත්‍ය ගැන කියලා දුන්නා. නොඑක ආකාරයෙන් කියලා දුන්නා. නොඑක වචන නොඑක අකුරු නොඑක විදියට. ඇයි මේක අවබෝධ කළේ බුදුරජාණන් වහන්සේනි. මේ අවබෝධ කරපු දේ පින්වතුනි ජයශ්‍රී මහ බෝ සෙවණේ මේ ධර්මයේ භාග්‍යතුන් වහන්සේ අවබෝධ කරනකොට ලෝකේ මේ රූප වේදනා සංඥා සංකාර විඥාන ඊළඟට පටිච්චසමුපාදේ නාම රූප ආදි වශයෙන් ඒ වචන ටික පිළිවෙලට ඒවා ලෝකේ නැහැ. පඨවි ආපෝ තේජෝ වායෝ වශයෙන් මේ ජීවිතය දකින වචන ඒවා විදිහට පඨවි ධාතුවට අයිති මේ කොටස් ඒවා ලෝකේ විවහාර නැහැ. බුදුරජාණන් වහන්සේ තමයි නොඑක් වචන වලින් නොඑක් අකුරු වලින් නොඑක් පද වලින් නොඑක් ප්‍රකාශන වලින් මේ අවබෝධ කරන්න ඕන දේ වචන වලට හැදුවේ. බුදුරජාණන් වහන්සේගෙන් තමයි චතුරාර්ය සත්‍යයෙන් විග්‍රහය ආවේ. ඒ වෙනකල් ලෝකේ ආර්ය සත්‍ය විග්‍රහයක් නැහැ. ඒ නිසා මේ ධර්මයේ කවුරු හරි විහිළුවට ගත්තොත් මේ ධර්මයේ විකෘති කළොත් මේ ධර්මයට ගැරෙහුවොත් ඔහු බොහෝ පව් රැස් කරගන්නවා. හැබැයි යම් කිසි කෙනෙක් මේ ධර්මයට පැහැදුනොත් අදහා ගත්තොත් මේ ධර්මයට ප්‍රශංසා කළොත් මේ ධර්මය අවබෝධ කරගන්න කැමැත්ත ඇති කරගත්තොත් ඔහු බොහෝ කුසල රැස් කරගන්නවා. ඒකයි මෙතන තියෙන්නේ. චතුරාර්ය සත්‍ය ගැන තමයි මහමෙවුනාවෙන් අවුරුදු 21ක් පුරාවට කියන්නේ. ඒ වගේම නොයෙක් දහම් පන්ති වලින් අපි පසුගිය කාලේ අසිරිමත් දන්සක දහම් වැඩසටහනේ දහම් පන්ති විදියට ඉගෙනුවා චතුරාර්ය සත්‍ය. ඒතර මම අද මේ කියලා දෙන්නේ මේ භාග්‍යතුන් වහන්සේගේ අසිරිය. ඒ කියන්නේ වචන නැතුව ලෝකේ ධර්මතාවයක් අවබෝධ කරපු ධර්මතාවය වචන වලට කැඩුවා. අකුරු වලින් විස්තර කළා. වචන වලින් විස්තර කළා. නොයේ ප්‍රකාශ වලින් විස්තර කළා. දැන් මේ පින්වතුන් හිතන්නේ සිදුහත් මහ බෝධිසත්වෝ ජයශ්‍රී මහ බෝසෙවෙනේ අසුන් ගන්නකොට අවිජ්ජා පත්‍ය සංඛාරා සංඛාර පත්‍ය විඥානං ඒව දන්නවද? රූප වේදනා සංඥා සංකාර විඥාන කියන ඒවා දන්නවද? ඒ වගේ වචන ලෝකෙ තිබ්බද? කවුද කියලා දුන්නේ? ඇස කන නාසය දිව කය මනස ගැන කවුද කියලා දුන්නේ? තමන්ම අවබෝධ කළේ. ඒ අවබෝධයේ වචන වලට ගත්තා. පින්වතුනි තමන්ට වැටහෙන දේ අවබෝධයේ වචන වලට ගන්නවා කියන එක ලේසි නෑ. ලේසි නෑ. ඒ වචන වලට ගන්නවා බුද්ධ ශාසනයේ පවතින තුරු ශ්‍රාවකයන්ට තේරෙන විදිහට. අද අපිටත් තේරෙන විදිහට එදා වචන බෙදුවේ. ඒවා මේ අද කාලේ හිස් මිනිසු ඒ වචන කඩන්න ගියොත් විස්තර කරන්න ගියොත් ඔවුන් බොහෝ පව් රැස් කරගන්නවා. ඔවුන්ගේ අනුගාමිකයොත් බොහෝ පව් රැස් කරගන්නවා. කරන්න දෙයක් නැහැ. ඊට පස්සේ ඒතං හි භික්ඛවේ අත්ථ සංහිතං ඒක තමයි අර්ථයදී. අර්ථවත් විදිහටයි බුදුරජාණන් වහන්සේ ඒක කළේ. ඒතං ආදි බ්‍රහ්මචර්යකං ඒක තමයි නිවනට මුල් වෙන විදිය. ඒමයි නිවනට මුල් වෙන්නේ. ඒතං නිබ්බිදාය විරාගාය නිරෝධාය උපසමාය අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති. මේ කෙලෙස් නිරුද්ධ කරගන්න ජීවිතේ සංසිඳවා ගන්න නොහැලෙන්න අමාමහ නිවන පිණිස ඒක තමයි උපකාරී වෙන්නේ. තස්මාතම් මය අක්ඛාතං
ඒ නිසාම දුක නම් වාරි සත්‍ය මෙයයි කියලා වදාලා. තස්මාතේ භික්කවේ ඉදන් දුක්ඛන්ති යෝගෝ කරණියෝ. ඒ නිසා පින්වත් මහන්නේ මේක තමයි දුක කියලා හොඳට අදහගෙන වීරිය කරන්න අවබෝධ කරන්න. වෙන විග්‍රහයක් නැහැ. කවුරු හරි කිව්වොත් ඔය දුක්ඛාරය සත්‍ය විස්තර කරලා තියෙන විදිහ වැරදි වෙන විදිහේ ක්‍රමයක් තියෙනවා කියලා කිව්වොත් ඒක නේතං ඨානං විජ්ජති කිසි කෙනෙකුට කරුණ සහිතව කියන්න බෑ. බුදු කෙනෙක්මයි දුක්ඛාරය සත්‍ය විස්තර කරන්නේ. ඊළඟට පින්වත්නි දුක්ඛ සමුදයං අරිය සත්‍ය යායන් තණ්හා පෝනෝ භවිකා නන්ති රාග සහගතා තතර තත්‍රා බිනන්දිනි. ඒ තමයි යම් තණ්හාවක් තියෙනවා නම් පුනර්භවය ඇති කරගන්න ආස්වාදයෙන් ඇලෙන ඒ තැන සතුටින් පිළිගන්න ඒ තමයි කාම තණ්හා භව තණ්හා විභව තණ්හා. මේක තමයි දුක්ඛ සමුදය. තෘෂ්ණාව තමයි දුක හට ගන්න දෙය. ඒ තෘෂ්ණාව ක්‍රියාත්මක වෙනවා කාම තණ්හා භව තණ්හා විභව තණ්හා. කාමයේ විදිහට තෘෂ්ණාව වැඩ කරනවා කාම ආසාවත් එක්ක. ඊළඟට භවයත් භව පැවැත්මත් එක්ක විභවයත් එක්ක තෘෂ්ණාව තියෙනවා. ඒ තෘෂ්ණාවේ ස්වභාවය පවා බුදුරජාණන් වහන්සේ අවබෝධ කළේ. ඒ තමයි පුනර්භවය ඇති කරනවා. ආස්වාදයෙන් ඇලෙනවා. ඒ තැන සතුටින් පිළිගන්නවා. නිරිසතා ඇයි එහි පැත්තේ දුර ඉඳලා මේ පැත්තට දුවන්නේ? ඒ නිරිසතාගේ ඇඟට නිරිසතා ආසයි. මට බඩගිනි කියලා කෑ ගහන්නේ ඇයි නිරිසතා? ලෝදිය පවන්න කට අරින්නේ ඇයි? ඒ නිරිසතාට ඕනේ ඇඟ. නිරේ ගිනි දැල් වල ඉන්න නිරිසතත් නිරිසතාගේ ජීවිතයට ආසයි නම් එතනින් මෙහා ආය ගැන කවර කතාවද? ඒ නිසා කාම තණ්හා භව තණ්හා විභව තණ්හා ඒ තැන සතුටින් පිළිගන්නවා සත්වයා. තුට දුකට හේතුව තෘෂ්ණාව බවත් ඒ තෘෂ්ණාවේ ස්වභාවයත් තෘෂ්ණාවත් කොටස් කළා වදාළේ කවුද? බුදුරජාණන් වහන්සේ. මේ ලෝකේ කිසිම කෙනෙක් දන්නේ නැහැ මේක. කාත් කවුරුවත් කියපු දෙයක් නෙවෙයි මේක. ඉදන් දුක්ඛ සමුදයං අරිය සත්‍යන්ති මේ භික්ඛවේ පුබ්බේ අනනුසුත මේක තමයි දුක හට ගන්න හේතුව කියලා පෙර නොඇසූ විරු ධර්මයන්හි කවදාවත් අහලා නැහැ. දුකට හේතුව තෘෂ්ණාවයි කියලා දැනගෙන නෙවෙයි බෝසෙවෙනි අසුන් ගත්තේ. දන්නේ අවබෝධ කළා. ඒතර මේකමයි දුක්ඛ සමුදය කියලා. දහං ඇස පහළ වුණා, ඥානෙ පහළ වුණා, විද්‍යාව පහළ වුණා, ප්‍රඥාව පහළ වුණා, ආලෝකය පහළ වුණා. එතකොට දුක්ඛ සමුදය ඕන දැන් අපිට තෘෂ්ණාව තියෙනවනේ. දැන් අපිට දැන් මොකද ඊළඟට කරන්න ඕන? අන්න කරන්න ඕන දේ තමයි කෘත්‍ය ඥානය. මේ දුක්ඛ සමුදය ප්‍රහාණය කළ යුතුයි කියා පෙර නොඇසූ විරු ධර්මයන්ගේ දහං ඇස පහළ වුණා. තෘෂ්ණාව තියෙන්නේ ප්‍රහාණය කරන්න. අපිට තියෙන තෘෂ්ණාවේ ස්වභාවය මොකද්ද? ඒ දේ ලං කරගන්න. යම් දෙයකට ආස හිතුනොත් අපිට ඒක ඕන. අපිට යම් දෙයක් ආස හිතුනොත් අපිට ඒක ඕන. අපි ඒ ආස දේ ලං කරගන්න ගොඩක් වෙහෙසෙනවා. ආස දේ ලං කරගන්න ගොඩාක් හිතෙන් ප්ලෑන් කරනවා. ආස දේ ගැන ගොඩාක් අපි විතර්ක කරනවා. බුදුරජාණන් වහන්සේ දැනගත්තා අවබෝධ කළා සසර දුකින් නිදහස් වෙන කෙනා තෘෂ්ණාව ප්‍රහාණය කළ යුතුයි. ජයශ්‍රී මහ බෝසෙවණි තෘෂ්ණාව ප්‍රහාණය කළා කියලා පෙර නොඇසූ විරු ධර්මයන්ගේ දාං ඇස පහළ වුණා. ඉතින් පින්වත් මහණෙනි ඉදන් දුක්ඛ සමුදයං අරිය දැන් ඔක්කොම තමන් කළානේ. මේ දුක්ඛ සමුදය ප්‍රහාණය කළා. ඒ ප්‍රහාණය කරපු දුක්ඛ සමුදය තෘෂ්ණාව කියන්නේ මේකයි කියලා මායා පඤ්ඤාත මම පැනෙව්වේ. දුකට හේතුව තෘෂ්ණාව කියලා තුන් ලෝක ධාතුවේම බුදු කෙනෙක් පැනෙව්වේ. වෙන කිසිම දහමක වෙන කිසිම ආගමක තියෙන එකක් නෙවෙයි. තත් අපරිමාණ වන්නා අපරිමාණ ව්‍යංජන අපරිමාණ සංකාසන
නොයෙක් වර්ණනා වලින්, නොයෙක් අකුරු වලින්, නොයෙක් වචන වලින්, නොයෙක් ප්‍රකාශන මාධ්‍ය තුලින්, නොයෙක් ආකාරයෙන් දුක්ඛ සමුදය තෘෂ්ණාව කියන එක විස්තර කළා. ඒතං බික්කවේ අත්ථ සංහිතං ඒතං ආදි බ්‍රහ්මචර්යකම්. මේ තමයි අර්ථවත් එක දේ. මේක තමයි නිවනට මුල් වෙන දේ. දුකට හේතුව අපි කොයිතරම් ඔයා නිසා මගේ හිත රිදෙනවා. ඔයා නිසා මට දුක එනවා. අරක නිසා මට දුක එනවා. මේක නිසා දුක එනවා කියලා කෝටියක් හේතු හැදුවත් දුකට එකම එක හේතුවයි තියෙන්නේ. තෘෂ්ණාව. හැබැයි මේ සකල ලෝක සත්වයා කෝටි 700ක් ඉන්නවා නම් දුකට හේතු කෝටි 700ක් දකිනවා. හැබැයි එක්කෙනෙකුට අවබෝධ වෙන්නේ නැහැ. නමුත් බුදුරජාණන් වහන්සේ දුකට හේතුව ඒකාන්තයෙන් අවබෝධ කළා. ඒ තමයි මේ තෘෂ්ණාව. ඉතින් මේ තෘෂ්ණාව බුදුරජාණන් වහන්සේ ප්‍රහාණය කළා. වචන වලින් ඒ ප්‍රහාණය කරන්න ඕන තෘෂ්ණාවේ ස්වභාවය, තෘෂ්ණාව කියන්නේ මේකයි කියලා වචන වලින් නොයෙක් ආකාර වලින් බුදුරජාණන් වහන්සේ තමයි දේශනා කළේ. මේ කියන්න හදන්නේ මොකද්ද පින්වත්නි? මේ බුද්ධ වචනයක් වෙනස් කරන්න හොඳ නැහැ. සාර අසංකීය කල්ප 4කුත් කල්ප ලක්ෂය පෙරුම් පුරා මරුම් පරදා අවබෝධ කරපු දහම මේ කිලිස් සහිත මේ හිස් මිනිසු ඒ වචනත් එක්ක සෙල්ලම් කරන්න හොඳ නැහැ. සාදුකාර දිදී මේ ධර්මයේ අනුමෝදන් වෙන්න ඕන එක. බුදු කෙනෙක්ම පහළ වෙලා දේශනා කරන චතුරාර්ය සත්‍යය. ඉතින් බුදුරජාණන් වහන්සේ වදාළ මේක තමයි නිවනට හේතු වෙන්නේ. තස්මාතම් මයා අක්ඛාතා. ඒ නිසාවයි මම මේක දුක්ඛ සමුදය කියලා මේ දේශනා කරන්නේ. තස්මාදේ භික්ඛවේ ආයන් දුක්ඛ සමුදයෝති යෝගෝ කරණියෝ. ඒ නිසා මේක තමයි දුක්ඛ සමුදය කියලා. ඒ දුක්ඛ සමුදය ප්‍රහාණය කරන්න වීරිය කරන්න කියනවා. තෘෂ්ණාව ප්‍රහාණය කරන්න. සාස්ත්‍රුන් වහන්සේ අපේ කෙරෙහි කොච්චර අනුකම්පායිද, කරුණාවන්තද. ඊළඟට බුදුරජාණන් වහන්සේ විස්තර කරනවා දුක්ඛ නිරෝධය. දුක්ඛ නිරෝධය කියන එක භාග්‍යවතුන් වහන්සේ දේශනා කළේ ඉදං කෝපන භික්ඛවේ දුක්ඛ නිරෝධං අරිය සත්‍යං. යෝ තස්සා ඒව තණ්හාය ආශේෂ විරාග නිරෝධෝ ඡාගෝ පටිනිස්සග්ගෝ මුත්‍ති අනාලයෝ. ඔන්න බුදුරජාණන් වහන්සේ දුක්ඛ නිරෝධය විස්තර කරපු හැටි. ඒ තමයි යම් තෘෂ්ණාවක් තියෙනවා නම් ඒක අශේෂ විරාග නිරෝධෝ ඉතුරු නැතුව නොයල්මින් නිරුද්ධ වෙන්න ඕන. ඡාගෝ අත්තරින්න ඕන. පටිනිස්සග්ගෝ දුරින්ම දුරු කරන්න ඕන. මුත්‍ති නිදහස් වෙන්න ඕන. අනාලයෝ ඇල්ම දුරු කරන්න ඕන. ඒ නිවන කියන වචනයනේ ඔය. දුක නැතිවීම කියන්නේ නිවනනේ. ඒ නිවන පිණිස බලන්නේ නිවන කියන එක විස්තර කරපු හැටි තෘෂ්ණාව ඉතුරු නැතුවම නිරුද්ධ වෙලා. පොඩ්ඩක්වත් ඉතුරු නැති වෙලා. අත්හැරියා දුරින්ම දුරු කළා, ඇල්මත් දුරු කළා. මේ විදිහට තෘෂ්ණාව ඉතුරු නැතුවම නිරුද්ධ වීම තමයි දුක්ඛ නිරෝධය කියලා කියන්නේ. එහෙනම් අපිට දුකක් තියෙනවා, දුක්ඛ සමුදයක් තියෙනවා, දුක්ඛ නිරෝධේ නැහැ. ඇයි මේ දුක්ඛ නිරෝධය ගැන කියන්න බුදු කෙනෙක්ම පහළ වෙන්න ඕනේ. මේක තමයි දුක නිරුද්ධ වෙන්නේ වීම කියලා. පෙර නොයසු විරු ධර්මයන් දහං ඇස පහළ වුණා. කාටද පහළ වුණේ? බුදුරජාන් වහන්සේට. මහා බෝධිසත්වයන්ට පහළ වෙච්ච දහං ඇස මේ. මහා බෝසෙවණේ. ඊට පස්සේ මේ දුක්ඛ නිරෝධය කියන එක තෘෂ්ණාව නිරුද්ධ වීම තියෙන්නේ සාක්ෂාත් කරන්න. නිවන තියෙන්නේ සාක්ෂාත් කරන්න. අපිට තියෙන්නේ මොකද්ද නිවන? පතන්න. මිනිස්සු නිවන කියනකොට හිතට ගියේ පැතීමක්. නිවන් සුව ලැබේවා. නිවන කියන එක තමන්ට සාක්ෂාත් කරන්න තියෙන එකක්. මිනිසුන්ට තියෙන්නේ මොකද? නිවන් පුරය. නිවන් පුරයට ගියා. කොයි හරි තියෙන තැනක් වගේ එකක්. ඔයා නිවන් දකින්න කලින් ආයෙ අපි අතරත් ඉපදෙන්න. මේ හරියට ගියේ මැරිච්ච ගමම නිවන් දකින්නවා වගේ.
මේ තෘෂ්ණාව ෂය වීම, ඉතිරි නැතුව නිරුද්ධ වීම, ඒ නිවන තමාම සාක්ෂාත් කළ යුතුයි කියලා පෙර නොඇසූ විරු ධර්මයන්හි දහං ඇස පහළ වුණා. ඥානය පහළ වුණා, ප්‍රඥාව පහළ වුණා, විද්‍යාව පහළ වුණා, ආලෝකය පහළ වුණා. එතකොට මේ දුක්ඛ නිරෝධය සාක්ෂාත් කළා. අමාමහ නිවන සාක්ෂාත් කළා. කෘතඥානෙ පෙර නොඇසූ විරු ධර්මයන්හි දහං ඇස පහළ වුණා. 3 ආකාරයකට දහං ඇස පහළ වුණා. විද්‍යාව, ආලෝකය, ප්‍රඥාව. ඉතින් ඒ නිසා අමා මහ නිවන ගැන, දුක්ඛ නිරෝධය ගැන බුදුරජාණන් වහන්සේ තමයි ඉදන් දුක්ඛ නිරෝධං අරිය සත්‍යන්ති භික්ඛවේ මයා පඤ්ඤත්තං. මේක තමයි දුක්ඛ නිරෝධය කියලා මමයි පැනෙව්වේ. මේ තුන් ලෝක ධාතුවේම බුදු කෙනෙක් හැර මේ දුක්ඛ නිරෝධය පනවපු කෙනෙක්, අමා මහ නිවන මේ විදිහට විස්තර කරපු කෙනෙක් නෑ. මුක්තිය ඕන කියලා, නිර්වාණ ඕන කියලා මේ තාපසයෝ, ඉරිසිවරු ගිහිගෙවල් අත්හැරලා තාපස පැවිද්දෙන් ප්‍රෞජ්‍යාවෙන් තපස් රැක්කා. ඔවුන්ට කාටවත් නිවන කියන්නේ මොකක්ද කියලා විස්තර කරගන්න බැරි වුණා. බුදුරජාණන් වහන්සේමයි තෘෂ්ණාව ෂය වීම නිවනයි කියලා විස්තර කළේ. මේ වචන ටික පවා. ඒකේ තියෙනවා තාත්ත අපරිමාණවන්න, අපරිමාණ ව්‍යංජන, අපරිමාණ සංඛාසන. මේ නොයෙක් වචන වලින්, නොයෙක් අකුරු වලින්, නොයෙක් පද වලින් නිවන ගැන විස්තර කළා. දුක්ඛ නිරෝධය. ඒක තමයි නිවනට මුල් වෙන්නේ. ඒක තමයි දුකෙන් නිදහස් වෙන්න මුල් වෙන්නේ. ඒ නිසා පින්වත් මහණෙනි, මෙන්න දුක්ඛ නිරෝධය කියලා, ඒ දුක්ඛ නිරෝධය සාක්ෂාත් කරන්න යෝගෝ කරණියෝ, වීරිය කරන්න කියලා වදාළා. ඊට පස්සේ පින්වත්නි, දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදා ආර්ය සත්‍යය. ඒ චතුරාර්ය සත්‍යයෙන් හතරවෙනි ආර්ය සත්‍යය දුක නිරුද්ධ වන ප්‍රතිපදාව. මොකන්ද? ආයමේව ආර්යෝ අට්ඨංගිකෝ මග්ගෝ. ඒ මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයයි. සම්මා දිට්ඨි, සම්මා සංකප්ප, සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව, සම්මා වායාම, සම්මා සති, සම්මා සමාධි. චතුරාර්ය සත්‍යය. එතකොට මේ තමයි නිර්වාණ මාර්ගය. දුකින් නිදහස් වන මාර්ගය. සම්මා දිට්ඨි, සම්මා සංකප්ප, සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව, සම්මා වායාම, සම්මා සති, සම්මා සමාධි. එතකොට මේක තමයි දුකින් නිදහස් වෙන්න තියෙන මාවත කියලා. ඒ මාර්ගය පෙර නොඇසූ විරු ධර්මයන්හි දහං ඇස පහළුණේ බුදුරජාණන් වහන්සේට. ඒ ඥානෙ පහළුණේ බුදුරජාණන් වහන්සේට. ඒ විද්‍යාව දැනගත්තේ බුදුරජාණන් වහන්සේ. ඒ ආලෝකය පහළුණේ බුදුරජාණන් වහන්සේට. බුදු කෙනෙක් පහළ නොවෙන්න ලෝකයේ කිසිම කෙනෙක් නිර්වාණ මාර්ගය දන්නේ. ලෝකයේ කිසිම කෙනෙක් ආර්ය අෂ්ටාංගික මාර්ගය දන්නේ. අද උනත් ලෝකයේ වෙන කිසිම ආගමක, වෙන කිසිම දහමක, වෙන කිසිම රටක, වෙන කිසිම ජාතියක, වෙන කිසිම ලෝකයක බුදුරජාණන් වහන්සේගේ ශාසනයේ තියෙන තැනක හැර ආර්ය අෂ්ටාංග මාර්ගයක් ගැන කතාවක්වත් නැහැ. කතාවක්වත් නැහැ. ඔබ පාසල් යනවා, ඊළඟට ඇවිදිනවා කියනවා, ඉස්කෝලේ යනවා, ඊළඟට මේ ටියුෂන් යනවා, කැම්පස් යනවා, රස්සාවල් කරනවා, රටවල් වල ජීවත් වෙනවා. මිනිස්සු පොදුවේ කතා කරනවා ආර්ය අෂ්ටාංග මාර්ගය. දුකෙන් නිදහස් වෙන මාර්ගය. මිනිස්සු දුකෙන් නිදහස් වීමට කියන්නේ ණය ගෙවලා ඉවර කරන එක, ගේ හදලා ඉවර කරන එක, විභාග ටික ඉවර කරගන්න එක, ඊළඟට කසාදයක් බැඳින එක, දරුවෝ හදන එක, ඊළඟට වාහනයක් ගන්න එක. ඕවා නේද මිනිස්සු අනේ මේක තිබ්බනම් දුකෙන්, අනේ මේ දුක ඉවරයි. ඕවා නේද මිනිස්සු හිතන්නේ? දුකෙන් නිදහස් වෙන මාර්ගය ඒක කියලා. ආර්ය අෂ්ටාංග මාර්ගයේ දුකින් නිදහස් වීම. එය ප්‍රගුණ කළ යුතුයි කියලා කෘත්‍ය ඥානෙ පහළ වුණා. ප්‍රගුණ කළා කියලා කෘතඥානෙ පහළ වුණා. ඉදන් දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදා ආර්ය සත්‍යන්ති භික්ඛවේ මයා පඤ්ඤත්තං. බුදුරජාණන් වහන්සේ තමයි දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදා ආර්ය සත්‍යය කියලා පැනෙව්වේ.
තත් අපරිමාණ වන්න අපරිමාණ ව්‍යංජන අපරිමාණ සංඛාසන නොයෙක් අකුරු වලින් නොයෙක් වචන වලින් නොයෙක් පද වලින් විස්තර කළා. මේක තමයි නිවන් දකින්න ක්‍රමය. ඒක තමයි ඒතං අත්ථ සංහිතං ඒතං ආදි බ්‍රහ්මචර්යකං ආර්ථවත් නිවනට උපකාරී වෙන ක්‍රමය ඒක. ඒ නිසා මේකමයි ක්‍රමය කියලා ප්‍රගුණ කරන්න උත්සාහ කරන්න යෝග කරණියෝ. ඉතින් මේ තමයි බුදුරජාණන් වහන්සේගේ මේ දහම් කරුණු චතුරාර්ය සත්‍ය විග්‍රහ කිරීම ගැන මම අද මේ තියෙන වෙලාව හැටියට මේ පින්වතුන්ට කරපු විග්‍රහය. බුද්ධ දේශනා මේ ဒုတိ ය ධාරණ, පඨම ධාරණ සහිත සත්‍ය සංයුත්තෙන් කරුණු අරගෙන. එතකොට මට මේ කියන්න ඕමනා උනේ බෝසවනේ සම්මා සම්බුද්ධත්වයට පත් වෙන්න කලින්ම මේ ආර්ය සත්‍ය තේරුම් ගත්තා. ඇයි කෘතඥානියත් එක්කනේ සම්මා සම්බුදු බවට පත් වෙන්නේ. ඊට කලින් සත්‍ය ඥානෙ පහළ වෙනවනේ. ඊට කලින් කෘත්‍ය ඥානෙ පහළ වෙනවනේ. එතකොට අර ලෝකේ කියලා දෙන්න කිසිම කෙනෙක් නැතුව මේ ජීවිත අවබෝධයට තියෙන ලෝකේ උතුම්ම සත්‍ය අතර ඇත්ත අවබෝධ කරනවනේ. පුදුම සහගතයිනේ. තමන්ගේම ඥානෙ. ඒ අවබෝධ කරපු නිසා එදා ඉඳලා අද දක්වා මේ රහතන් වහන්සේලා පහළ වෙන්නේ. මාර්ගඵලලාභයෙන් පහළ වෙන්නේ. කතා කරන්න. අද වෙනකොට කතා කිරිල්ලක් විතරයි තියෙන්නේ. අද වෙනකොට මේවයි කතා කරන්න හරි වචනයක් හරි තියෙන්නේ. මේ බුදුරජාණන් වහන්සේ ධර්මය අවබෝධ කරපු නිසා. ඒ නිසා අපිටත් ඒ උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න වාසනාව ලැබේවා කියලා අපි සිත පතනවා. ඉතින් අද දවසේ පින්වත් දහම්සා හෙළදිනී දියණියට සිත පතා ඒ වගේම සහස් දෙව්මිත් පුතාටත් සිත පතා මේ ධර්ම දානය සිද්ධ කරන්නේ. සියලු දෙවියෝ මේ පින් අනුමෝදන් වී මේ පින්වතුන් ආරක්ෂා කරත්වා. ඒ වගේම මිය පරලෝකීය සියලු ඥාතීන්ට මේ පින් අනුමෝදන් වී ඥාතීන් පරලෝ සැපයටපත් වේවා. උතුම් චතුරාර්ය සත්‍ය දහං ගෝසාව ලෝකෙම පැතිරෙන්නේ මේ යුගයේ අපේ පින්වත් ලොකු සාහිණාංශයේ එක සත්‍යයක්. අපි පොත්පත් වලට විභාග වලට චතුරාර්ය සත්‍ය ගැන අහලා තිබ්බේ මිසක් අවබෝධ කරන දෙයක් කියලා නෙවෙයි. ලොකු ස්වාමීන් වහන්සේ චතුරාර්ය සත්‍ය කියන එක මුව කතා වෙන විදිහට ධර්මයේ ප්‍රචාරය කළා. ලොකු ස්වාමීන් වහන්සේ නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා, දීර්ඝායුෂ ලබත්වා, චතුරාර්ය සත්‍යම අවබෝධ කරත්වා. සියලු ස්වාමීන් වහන්සේලා තනගාරිකා මෑණිවරුනුත් පැවිදි අපේක්ෂක දූපතුනුත් චතුරාර්ය සත්‍ය අවබෝධ කරත්වා. ඒ වගේම අද දවසේ ජපානයේ සිටින ඒ පින්වතුන් පෙබරවාරි මාසයේ 7 වෙනි දිනට පළමුවෙනි ජන්මදිනයේ සැමරූ දහම්සා හෙළදිනී දියණියටත් ජනවාරි 19 වෙනි දිනට 4 වන උපන්දිනයේ සැමරූ සහස් දෙව්මිස් පුතාටත් උපන්දින මුල් කරගෙන සිත පතණ්ඩයි මේ ධර්ම දේශනාව කරන්නේ. ඉතින් උත්තරීතර සිත ප්‍රාර්ථනාව කරමු. මේ දරුවන්ට උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ වේවා. ඒ වගේම ජපානයේ පදිංචි පින්වත් නුවන් කරුණාතිලක මහත්මයාටත් රුක්මාලි අතුරුපාන මහත්මියටත් සියලු කරදර බාධක දුරු වෙමින් දහමේ හැසිරෙන්න වාසනාව ලැබේවා. උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්නව මේ පින් හේතු වාසනා වේවා. ඒ වගේ මේ පින්වතුන්ගේ සුජීවත්ව සිටින දෙපාර්ශ්වයේ දෙමව්පියන්ට මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ වගේම මෙරට වෙසෙන දෙමව්පියන්ගේ කටයුතු සොයා බලා සිදු කරන සියලුම ඥාති හිත මිත්‍රාදීන්ට නිදුක් නිරෝගී සුවපත් භාවයේ සැලසේවා. දූ දරුවන්ට සද්ධා කාර්ය මණ්ඩලයටත් සිත් වේවා. කොරෝනා වෛරසයෙන් රෝගාතුරව සිටින සියලු දෙනා නිරෝගී වේවා. ලෝක ව්‍යසන වසංගතේ දුරින්ම දුර වේවා. ඔබ අප කාටත් ඒකාන්තයෙන් චතුරාර්ය සත්‍යම අවබෝධ කරන්න මේ පින් හේතු වාසනාව වේවා. තිරුවන් සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වටිනා ධර්ම දේශනා නැරඹීමට ශ්‍රද්ධා YouTube චැනලය සබස්ක්‍රයිබ් කර සීනුව ලකුණ ඔබන්න.